මේ තියෙන්නේ ලස්සන ස්වාභාවිකව පිහිටපු දිය උල්පතක්. අපි ගමේ යනකොට තමයි මේක අපි දකින්නේ හැමදාම. අපි නෑබඩ ඉඳගෙන නෙළුවට යන පාරේ අතරමැද තමයි මේක තියෙන්නේ. මේක දිය ඇල්ලකින්වත් දිය පාරකින්වත් එන දිය පාරක් නෙමෙයි, කන්දක් මැද්දෙන් එන දිය උල්පතක්. හරිම සීතල වතුර තියෙන හරිම ලස්සන තැනක්. හරිම සිසිලසයි. ඉතින් ඔයාලත් නෑබඩ ඉඳන් නෙළුවට යන පාරේ හරි නෙළුවේ ඉඳන් නෑබඩට එන පාරේ හරි ගියොත් ආව ගියොත් අනිවාර්යයෙන් බලන්න ලස්සන තැනක්. හරිම ලස්සන පරිසරයක්..